රුපියල් 130ක් වටිනා කේරළ ගංජා තොගයක් යතුරුපැ දීකින් ප්‍රවාහනය කරමින් සිටි පානදුර සුපුන්න මැත්තා පොලිස් විශේෂකාර්ය බලකා නිලධාරීන් විසින් අත්අඩංගුවට ගෙනුණා. මෙම සැකකරු මැඩගස්කරේදී හරක්කට සමග අත්අඩංගුවටගත් සංවිධානාත්මක අපරාධකරුවෙකු වන කුඩිසලඳුගේ ප්‍රධාන ගෝලයා බවයි ප්‍රශ්න කිරීම් වලදී අනාවරණ වී ඇත්තේ. බණ්ඩාරවිල මහවීදිය ඖෂධ වෙළඳසැලක මුදල් කවුන්ටරයේ අසල තබා තිබූ රුපියල් ලක්ෂයක පමණ වටිනාකමකින් යුත් ජංගම දුරකථනයක් පුද්ගලික සොරකම් කරන අයරු CCTV කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. සැකකරු සොයා බණ්ඩාරවිල පොලිසිය වැඩිදුර විමර්ශන ආරම්භ කර තිබෙනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.